නීතිය නැවත ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් අපිට ලැබුණු අත්දැකීම් අනුව මන්තිරු නීතිය ක්‍රියාත්මක නොවන කාලයේදී මේ මාර්ගයේ එක පැත්තකින් වාහන 6ක් පමණ දල වශයෙන් ගමන් කරලා තියෙනවා. බස් රථ, වෑන් රථ, කාර්, ත්‍රිවිල්, යතුරුපැදි වගේ 6ක් විතර ගමන් කරලා තියෙනවා. ඒ අනුව ඊයේ දවසේ මන්තිරු නීතිය ක්‍රියාත්මක කිරීමත් එක්ක එක මන්තිරුවක වාහන 4ක් පමණක් එක මන්තිරුවක් ඔස්සේ ගමන් කරවීම සැලැස්වීම තුළ ඒ අතිරික්ත වශයෙන් ගමන් කරපු වාහන දෙකක් ගමන් කිරීමට නොහැකි වීම නිසා කොළඹ නගරයට ඇතුල් වෙන ස්ථානවලින් පිටත යම්කිසි ලොකු රථ වාහන තදබදයක් ඇතිවෙච්ච බව අපි ඊයේ දවසේ දැක්කා. ඒ අනුව ඒ අත්දැකීම හේතු කරගෙන අද දවසේදී අපි ඒ ඇතුල් වෙච්ච වාහන සියල්ලම මාර්ගවලට ප්‍රවේශ කරලා ඒ ඇතුල් කරපු වාහන සියල්ලටම එක මන්තිරුවක් ඔස්සේ ගමන් කරන සලසලා තියෙනවා. ඒ අනුව අද දවසේදී ඊයේ ඇතිවෙච්ච තදබදය ඇති වෙලා නැහැ. ඒ වගේම සෑම වාහනයක්ම ඊට වේගෙන් ගමන් කරන ආකාරය අපිට නිරීක්ෂණය වෙනවා. නමුත් මෙහිදී මතුවලා තියෙන ප්‍රධානතම ගැටලුව තමයි යතුරුපැදි සහ ත්‍රිවිල් රථ. මේ සෑම මන්තිරුවකම මාරු කරමින් විවිධ ස්ථානවලින් තමන් ගමන් මාර්ග වෙනස් කරමින් ගමන් කිරීම. ඒ නිසා හෙට දවස මේ කටයුත්තේ පෙරහුරුව අපි යොදාගෙන තියෙන අවසාන දවස. ඒ නිසා විතාම කරුණාවෙන් ඉල්ලා සිටිනවා යතුරුපැදි කරුවන් සහ ත්‍රිවිල් කරුවන්ගෙන් හෙට දවසේ මේ අත්අඩංගුව බැලීම සාර්ථක කර ගැනීම සඳහා පාරේ වම්පස තීරුවෙන් එහෙම නැත්නම් අපි BPL තීරුව කියලා දීලා තියෙනවා. බස් රථ ප්‍රමුඛතා මන්තිරුව කියලා ඉවරලා ඒ බස් රථ ප්‍රමුඛතා මන්තිරුවට යොදලා තියෙන මන්තිරුව ඔස්සේ පමණක් යතුරුපැදි සහ පාපැදි සහ ත්‍රිවිල් රථ ගමන් කරවන්න. එහිදී තමා ඉදිරිපිටින් ගමන් කරන බස් රථය බස් නැවතුම් පොලක නතර කරපු අවස්ථාවේදී සුළු ප්‍රමාදයක් ඔබට ඇති වෙයි. ඒක ඊටාම ඉවසිලිවන්තව ඉවසලා ඒක ගමන් කරන්න. මොකද එසේ නොකර ඔබ මේ මන්තිරු සියල්ල භාවිතා කරමින් මන්තිරු සියල්ලම කපා හරිමින් ගමන් කිරීම තුළ මාර්ගයේ විනය ඇති කර ගැනීමට වගේම මාර්ගයේ තදබදය අවම කිරීමට ක්‍රියාන්තර අවම කිරීමට අපි ගන්න උත්සාහය සම්පූර්ණයෙන්ම නිෂ්ඵල ක්‍රියාවක් බවට පත් වෙනවා. ඒ නිසා හෙට දවසේදී කොළඹ නගරයට ඇතුල් වෙන සියලුම යතුරුපැදි කරුවන් සහ ත්‍රිවිල් රිදුරන්ගෙන් ඉතාම කරුණාවෙන් ඉල්ලා සිටිනවා හෙට දවසේ මෙය පිළිබඳව හොඳ තත්ත්වයක් අපිට ඇති කරගන්න අත්දැක බැලීමක් කරගන්න හෙට දවසේදී පාරේ වම්පස තීරුවෙන් පමණක් ගමන් කරන්න අනිත් තීරු සියල්ලම අනික් වාහන වලට ඉඩකඩ ලබා දීලා. ඒ වගේම මේ අත්දැක බැලීම තුලින් කන්ටේනර් සහ බර වාහන මේ අධිපය කාලය තුල ගමන් කිරීමෙන් ඇතිවන බාධක සම්බන්ධව හඳුනගෙන තිනවා. ඒවා සම්බන්ධව අපි අදාළ අංශ සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව මාර්ග විනය ඇති කරලා ඉවරලා වෙනත් දියුණු රටවල් වල වගේ ඉතාමත්ව ක්‍රමානුකූල භාවයක් මාර්ග ඇති කර ගැනීම සඳහා මේ වැඩපිළිවෙල සාර්ථක කර ගැනීමට හුඟක් අයගෙන් හොඳ සහායක් ලැබිලා තිනවා. ඒ වගේම පදිකයින්ගෙන් මාර්ගයේ රියපදවන අයගෙන් හොඳ ප්‍රතිචාර ලැබිලා තිනවා. සෑම කෙනෙක්ම කියන්නේ මේ අඩුපාඩුකම් මගහරවාගෙන අපි මේ හොඳ විධිමත් ක්‍රමයක් ඇති කරගත යුතුයි. ඊට අපේ සම්පූර්ණ සහාය ලැබෙනවා කියන කාරණාවයි. ඒ සමග මේ අවස්ථාවේ ඉල්ලීමක් කරනවා මේ අත්දැක බැලීම නිසා පෙරහුරුව නිසා කාට හරි කෙනෙකුට යම්කිසි ප්‍රමාදයක් එහෙම නැත්නම් බාධාවක් ඇති වෙලා තිනවා. අපි ඒ පිළිබඳව කනගාටුනවා. නමුත් යහපත් හෙට දවසක් සඳහා මේ පාර භාවිතා කරන පදිකයින්ගේ ඒ වගේ රියදුරන්ගේ යහපත සඳහා තමයි ශ්‍රී ලංකා පොලිසිය මේක ක්‍රියාත්මක කරන්නේ. ඒ නිසා ඇති වෙලා තියෙන සුළු අඩුපාඩුකම් මගහරවා ගැනීමට සෑම කෙනෙකුගේම සහාය අවශ්‍යයි. ඒ නිසා හෙට දවසේදී ත්‍රිවිල් සහ යතුරුපැදි කරුවන් මේ පණිවිඩය අනුව සම්පූර්ණ සහාය දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. අපි දැක්ක අද දවසේත් යම් ට්‍රැෆික් එකේ අඩුවක් තියෙනවා.